හොඳයි, සුබ උදෑසනක් සියලු දෙනාටම. අපි 2026 අවුරුද්දේ කුරුවිට ජාතික පාසල මෙවර ඉතාමත් උසස් ආකාරයෙන් නිවාසාන්තර ක්‍රීඩා උත්සවය පවත්වන්න සූදානමින් ඉන්නවා. ඇත්තටම අවුරුද්දක් ගානේ නිවාසාන්තර ක්‍රීඩා උත්සව කරන්න බැරි වුණත් දරුවන්ගේ නිර්මාණශීලී හැකියාවන් වලට සහජ දක්ෂතාවයන් වලට ඒ වගේම විෂය සමගාමී ක්‍රියාකාරකම් වලට මුල් තැනක් දීම අරමුණු කරගෙන තමයි නිවාසාන්තර ක්‍රීඩා උත්සවය කෙරෙන්නේ. අද දවසේත් අපේ පාසලේ දරුවෝ නිවාස හතරට වෙන් වෙලා ඒ නිවාස හතරේ පුහුණු වීම තෝරා ගැනීම කටයුතු සියල්ල මේ දවස් මේ වෙනකොට සිද්ධ වෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා 2026 අවුරුද්දේ නිවාසාන්තර ක්‍රීඩා උත්සවය ඉතාමත් තරඟකාරී මට්ටමක. ඒ කියන්නේ දරුවන්ගේ උණුසුම් ප්‍රබෝධය මැද ඒත් එක්ක ගුරු භවතුනුත් එක්ක එකතු වෙලා මේක ඉතා විචිත්‍රවත් ආකාරයට පවත්වන්න සූදානම් වෙනවා. ඒ නිසා මේ වෙනකොට සියලුම දරුවෝ තමන්ගේ නිවාස වලට එකතු වෙලා ඒ නිවාස වල තෝරා ගැනීම හා සෑම අවස්ථාවකම උපරිම ලකුණක් හරි ලබා දෙන්න මහන්සි ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ දින කිහිපය තුළ තෝරා ගැනීම හා පුහුණු වීම කරලා අපි මේ අවුරුද්දේ මාර්තු මාසය අග නැත්නම් අප්‍රේල් මාසයේ මුල ඉතා ඉහළ මට්ටමේ කුරුවිට ජාතික පාසලේ 2026 අවුරුද්දේ නිවාසාන්තර ක්‍රීඩා උත්සවය පවත්වන්න සූදානම්වෙන් ඉන්නවා. සියලු දෙනාටම ආරාධනා කරනවා.